තාක්ෂණික පිළිබඳ සෝන සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ටෙක්නිකල් ලයින් YouTube channel එක සමග අද මේ වීඩියෝ එක මම ඔයාලට අරන් එන්නේ. අහලා ඔයාලගෙම කියලා YouTube short channel එකක් නිර්මාණය කරමින් වීඩියෝස් අප්ලෝඩ් කරනවද? එතෙන්දී ඔයාලගේ YouTube short channel එකට තාම ඔයාලට අයිඩියා එකක් නැද්ද? එහෙනම් මේ වීඩියෝ එක දිගටම නරඹන්නේ කියලා ඔයාලට මම ආරාධනා කරනවා. ඒ වීඩියෝ YouTube shorts වීඩියෝ ඔයාලා කරනවා නම් ඔයාලට බෙස්ට්ම කැටගරියක් තමයි මම මේ වීඩියෝ පුරාටම කතා කරන්නේ. එතෙන්දී මම කතා කරන්නේ ඔයාලට ගොඩක් වෙලාවට මොනවද මේ කැටගරියෙන් කරන්න පුළුවන්, ඒ වගේම කොහොමද මේ වීඩියෝස් ඔයාලා නිර්මාණය කරගන්නේ, ඒ වගේම කොහොමද ඊටම අඩුම ගානේ මාසයක් ඇතුළත 1 මිලියන් සබස්ක්‍රයිබර් කම්ප්ලීට් කරගන්න කියලා එක දිගම කතා කරනවා. ඒ වගේම මේකේ තියෙන මේ channel එක ඔයාලා මේ විදිහට මේ කැටගරිය යටතේ ඔයාලා YouTube shorts කරගෙන යනවා නම් එතෙන්දී ඔයාලට ඔයාගේ channel එකට වෙන වාසි වෙනවද කියලා මේ වීඩියෝ එක පුරාටම කතා කරනවා. ඒ වගේ තව දෙයක් ඔයාලා දැනගන්න ඕනේ. මෙතෙන්දී ඔයාලගේ channel එක ඊටාම ඉක්මනින් කොහොමද grow කරගන්නේ කියලා මෙතෙන්දී මම ඔයාලට කතා කරන තව දෙයක් තමයි මේ වීඩියෝ වලින් ඔයාලට තියෙන වාසි මොනවද කියලා මේ වීඩියෝ එක මම ඔයාලට ඉදිරියේදී කතා කරනවා. එහෙනම් අපි මොකක්ද මේ කැටගරිය කියලා වීඩියෝ එකටම ගිහිල්ලා බලමු. ඒ වගේම දැනටමත් ඔයාලා මගේ channel එකට අලුත් සමාජිකයෝ subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරලාම තියාගන්න. අපි වීඩියෝ එකකින්ම බලමු වැඩිදුර විස්තර. පළවෙනිම මොකක්ද මේ channel idea එක? YouTube shorts videos ඔයාලා කරනවා නම් නිර්මාණය කරනවා නම් මොකක්ද මේ පළවෙනි විදියට මම දකින channel idea එක? පළවෙනිම ඔයාලා දන්නවා ඇති mini vlogs. ඒ කියන්නේ පමණක් වෙලාවට ගොඩක් වෙලාවට බොහෝ දෙනෙක් vlog channel කරන අය බොහෝ දෙනෙක් විනාඩි 5ත් 10ත් අතර තමයි ගොඩක් වෙලාවට වීඩියෝස් ප්‍රමාණය ටයිම් එක අප්ලෝඩ් කරගන්න. ඒ කියන්නේ වීඩියෝ එකක් නිර්මාණය කරන විනාඩි 5ත් 10ත් අතර vlogs එකක් තමයි දාන්නේ. නමුත් ඔයාලට පේනවා ඇති mini vlogs කියලා මේ දවස්වල ජනප්‍රියයි. ඒ කියන්නේ mini vlogs කියන්නේ මේ යටතේ vlogs යටතේ තියෙන කැටගරියක් තමයි. නමුත් මෙතෙන්දී 59 සෙකන්ඩ් වෙනක තමයි මේ mini vlogs එකේ කොටස් වශයෙන් තමයි විනාඩියකටත් අඩු ප්‍රමාණයකින් ඔයාලගේ vlogs එක සම්පූර්ණයෙන්ම නිර්මාණය කරගන්න තමයි මේ mini vlogs කියලා කියන්නේ. මෙතෙන්දී ඔයා vlogs channel එකක් කරනවා නම් ඔයාලගේ සිදුවීම් සේරම විනාඩි 5 10ත් අතර තමයි ඔයාලා නිර්මාණය කරගන්නේ. නමුත් මේ mini vlogs එකේ තියෙන ප්‍රමාණය තමයි තප්පර 59ට shorts කරලා ඒ වීඩියෝ එකේ නිර්මාණය කරනවා. මේ mini vlogs එක යන්නේ අනිවාර්යෙන්ම YouTube shorts වීඩියෝ යටතට. ඒක තමයි ප්‍රධානම දේ. ඉතින් ඔයාලා මතක තියාගන්න ඕන YouTube shorts යටතට යනවා නම් ඉතාම පහසුයි ඔයාලට වීඩියෝ එකට viewers ප්‍රමාණයක් ගෙන්න ගන්න. ඔයාලා YouTube channel එකක් short channel එකක් නිර්මාණය කරද්දී ඔයාලා මම මෙතෙන්දී ඔයාලට ඉල්ලීමක් කරනවා mini vlogs පිළිබඳව අනිවාර්යෙන් වීඩියෝ කරන්න. මොකද මේ දවස්වල trending වෙන ප්‍රමාණය වැඩි. ගොඩක් වෙලාවට මේක YouTube shorts යටතට යන නිසා 59 second වෙන නිසා එතනදී short එකෙන් ඔයාලට දන්නවා shorts videos වලින් ගොඩක් වෙලාවට විශේෂ වාසියක් වෙනවා. viewers උනත් subscriber උනත් ඊටම පහසුවෙන් කම්ප්ලීට් කරගන්න පුළුවන්. මොකද YouTube shorts හරහා එතෙන් ඔයාලට පමණක් channel මම මෙතෙන්දී ගොඩක් වෙලාවදී 1 month ඇතුළත 1 million subscriber complete කරනවා. මේ channel idea එක තමයි ඔයාලට මම අදහස් කරේ අනිවාර්යෙන්ම මේ දේ දෙන්න. අනිවාර්යෙන්ම ඔයාලත් බලන්න mini vlogs channel එකක් නිර්මාණය කරලා මේ දේ කරන්න. දැන් මම මෙතෙන්දී ඊළඟ දේට තමයි කියන්නේ කොහොමද මේ mini vlogs නිර්මාණය කරගන්නේ, මොන ක්‍රමයේ යටතේද ඔයාලා හදාගන්න ඕන. ඒ වගේම මම channel කීපයකට ඔයාලට screen recording එකෙන් පෙන්වන්න. එයාලට එන viewers ලා ඒ වගේම videos වලට වෙන subscribers ප්‍රමාණය ඒ සියල්ලම මම මෙතනින් අනිවාර්යයෙන්ම ඔයාලට පෙන්නනවා screen recorder එකක් මගින්. ඔයාලට මේ screen එකේ පේනවා ඇති ගොඩක් වෙලාවට මම මේ වගේ channel එකක් mini vlogs දාන channel එකක් ඔයාලට පෙන්වනවා. YouTube shorts වලට ගියාට පස්සේ මෙතෙන්දි මේ channel එකේ මෙහා කරන ගොඩක් දේවල් mini vlogs හැටියට
59 සෙකන්ඩ් වෙනකම් වීඩියෝ එක නිර්මාණය කරලා මේ විදිහට දානවා. ඔයාලට මම මේ පෙන්නන්න 8.2 මිලියන් මේ වීඩියෝ එක රීච් කරලා තියෙනවා. එතෙන්දී ඔයාලා ගොඩක් වෙලාවට ඔයාලත් මේ වගේ channel එකක් පටන් ගන්නවා නම් ඔයාලා දන්නේම නැතුව YouTube shorts යටතට subscriber viewers ඉතාම පහසුවෙන් ගන්න පුළුවන් හොඳම channel idea එකක්. ඔයා තවත් මේ channel එක videos shorts බැලුවොත් 2.2 million 4.7 million මේ විදිහට videos වලට viewers ලැබිලා තියෙනවා. එතෙන්දී ඔයාලට හිතා ගන්නත් බැරි වෙයි මොන තරම් viewers ප්‍රමාණයක් subscriber ප්‍රමාණයක් gain කරලා තියෙනවද. ඒ වගේම මෙයාගේ subscribers 7.12 million. ඒ වගේම තවත් channel එකක් මම ඔයාලට පෙන්නන්නම් YouTube shorts මේ වගේ mini vlogs කරන channel එකක්. ඔයාලට තවත් channel එකක් මේ විදිහට මම open කරලා පෙන්නන්නම්. ගොඩක් වෙලාවට මෙයත් මේ videos නිර්මාණය කරන කෙනා YouTube mini vlogs තමයි මෙයා කරන්නේ. තප්පර 59ට අඩු YouTube shorts videos තමයි කරන්නේ. මෙයාගේ short section එකට ගියාට පස්සේ එයාගේ ගොඩක් videos වලට හොඳ viewers තියෙනවා. ඒ වගේම බලන්න මේ විදිහට videos එක open කරනවා. මෙතෙන්දී ඔයාලට පේනවා ඇති එයාගේ දවසේ daily වැඩ කටයුතු මේ මිනි බ්ලොග් සරහා ඉතාම කෙටි කාලෙකින් වීඩියෝ එකක් නිර්මාණය කළා සියලුම කටයුතු කවර් කරන විදිහට මේ මිනි බ්ලොග්ස් යටතට මෙයා නිර්මාණය කළ වීඩියෝස් දානවා. එතෙන්දී ඔයාලා හොඳට මතක තියාගන්න මේ මම කිව්ව මිනි බ්ලොග්ස් channel idea එකෙන් මේ විදිහට channel බලලා ඔයාලා හොඳ නිර්මාණයක් කරගන්න මේ හරහා ඔයාලට හොඳම තැනකට අනිවාර්යයෙන්ම යන්න පුළුවන්. දැන් අවසාන වශයෙන් මම මේකෙන් කතා කරන්නේ කොහොමද මිනි බ්ලොග්ස් වීඩියෝ එකක් නිර්මාණය කරගන්නේ කියලා. මේ කියන්නේ YouTube shorts යටතට යන්න. ඔයාලගේ මිනි බ්ලොග්ස් නිර්මාණය කරගන්න මොබයිල් එක තියාගන්න හරිම ක්‍රමය තමයි මෙන්න මේ විදිහට. මේ විදිහට තමයි ඔයාලා වීඩියෝස් කරගන්න. කොටස් වශයෙන් වීඩියෝ කරගන්න. ගොඩක් වෙලාවට ඔයාලා සම්පූර්ණ වීඩියෝ නෙවෙයි කොටස් වශයෙන් අවශ්‍ය කොටස් වශයෙන් වීඩියෝ කරගෙන මෙතෙන්දී ඒ කොටස් අරගෙන ඔයාලා සමහර විට වීඩියෝ එඩිටින් software එක හැටියට පාවිච්චි කරන KineMaster වෙන්න පුළුවන් VN software එක වෙන්න පුළුවන්. එතෙන්දී ඒකට මේ වීඩියෝ එඩිටින් එකට දාලා මේ කොටස් වශයෙන් නිර්මාණය කරගෙන ඊට අමතරව තව දෙයක් තමයි ඔයාලා මෙතෙන්දී background music එකක් අනිවාර්යයෙන්ම දෙන්න ඕන. මේ සියලුම වැඩ කටයුතු අවසන් වුණාට පස්සේ තමයි ඔයාලා voice එක දෙන්න ඕන, voice over කරන්න ඕන. එතෙන්දී ඔයාලගේ තප්පර 59 වීඩියෝ එක සම්පූර්ණම කොටස් වශයෙන් නිර්මාණය කරගෙන ඉවරයි. මේ ක්‍රියාකාරකම් ඔක්කොම තප්පර 59ක් දක්වා ඔයා කෙටි කරන්න අමතක කරන්න එපා අනිවාර්යෙන්ම. එතකොට තමයි YouTube shorts වීඩියෝ යටතට මේක අනිවාර්යෙන්ම යන්නේ mini vlogs එක වගේ. එහෙනම් මම හිතන්නේ මේ අයිඩියා එකත් ඔයාලා අරගෙන තවත් දෙයක් ඔයාලට මතක තියාගන්න අනිවාර්යෙන්ම මේ mini blog shorts වීඩියෝ ඔයාලට Facebook page එකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ හරහත් ඔයාලට හොඳ viewers ප්‍රමාණයක් ලැබෙනවා. ඒ වගේම Instagram reel වලටත් මේ mini blogs ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. ඒකත් හොඳම උදාහරණයක් තමයි. මෙතෙන්දී විශේෂ වාසි රසක් සමගින් ඔයාලට channel එක ඉදිරියට කරගෙන යනකොට මේ විශේෂ වාසි මොනවද කියලා හරියටම දැනගන්න පුළුවන්. ඔයාලා mini blog channel එකක් කරද්දී හරියටම එකම idea එක නිතරම ඔයාලා බලන්න ඔයාලා අනිත් categories වලට ගිහිල්ලා mini blogs කරන categories වලට ගිහිල්ලා ideas ගන්න. ඔයාලට මම පෙන්වන channel දෙකක කොටස් ඒ වයින් ගිහිල්ලා ඔයාලා අදහස් අරගෙන මේ වගේ හරියටම ඔයාගේ mini blogs shorts videos upload කරගෙන වැඩ කටයුතු කරගන්න මම හිතන්නේ එතෙන්දී ඔයාලට ඉතාම පහසුවෙන් ඔයාලගේ සාර්ථකත්වයට ළඟා වෙන්න පුළුවන්. මම හිතන්නේ මේ වීඩියෝ එක පුරාටම ඔයාලා යම්කිසි දැනුමක් ලබා ගන්න ඇති කොහොමද mini blogs කරන්නේ, ඒ වගේම හරියටම ඒ දේවල් videos ටික කරගන්නේ කොහොමද කියලා දැනුමක් අවබෝධයක් ලබා ගන්න ඇති. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. හැම දිනකටම සුබ දවසක්.